අයිබෝවන් ලාංකීය ව්‍යාපාරික ක්ෂේත්‍රයට වගේම පරිභෝගික ඔබට වඩා වැදගත් වන තොරතුරු රසක් සමගින් අද අප සෝදානම් මෙලෙස ආරම්භ කරන්නට business in brief මේ අද දවසේ වැඩසටහන් පෙළ ගැස්ම එන්එල්බී සුපිරි ත්‍යාගලාභීන් 5 දිනක සමග ප්‍රථම ත්‍යාගලාභීන් 23ක් වෙත රුපියල් 4 කෝටි 88 ලක්ෂයකට අධික වටිනාකමකින් යුත් චෙක්පත් ප්‍රදානය කරයි වෙළඳ සේවා ඊ කාණ්ඩයේ ක්‍රිකට් තරගාවලිය සඳහා මෙවරත් ඩේවිඩ් පීරිස් සමූහ ව්‍යාපාරයේ අනුග්‍රාහකත්වය මහජන බැංකුව හෙට දින නවෝත්පාදකීන් සවිබල ගැන්වීම දියත් කරමින් ඩිජිටල් ආර්ථිකයක් වෙනුවෙන් යොවුන් පරපුර සවිබල ගන්වයි 2023 වසරේදී ඇපිට් උපාධි ප්‍රදාන උත්සවයේදී විද්‍යාර්ථීන් 579 දෙනෙක් උපාධි ලබා ගනි ඉනෝටෙක්ස් 2023 නවෝත්පාදන තුලින් ව්‍යාපාර ගොඩනැංවීමේ තරගාවලිය සාර්ථකව නිමා වෙයි ICOBI 2023 හෙවත් ව්‍යාපාර නවෝත්පාදන ජාත්‍යන්තර සමුළුව NSBM හරිත සරසවියේදී සාර්ථකව නිමා වෙයි ජාතික ලොතරැයි මණ්ඩලය සුපිරි ත්‍යාගලාභීන් 5 දෙනෙකු සමග ප්‍රථම ත්‍යාගලාභීන් 23ක් වෙත රුපියල් 4 කෝටි 88 ලක්ෂයකට අධික වටිනාකමකින් යුත් චෙක්පත් ප්‍රදානය කිරීම පසු කියතා සිදු වුණා 2023 වසර අවසානය වන විට සුපිරි ත්‍යාගලාභීන් 76 දෙනෙකු බිහි කිරීමට ජාතික ලොතරැයි මණ්ඩලයට හැකි වූ බව මෙහිදී ප්‍රකාශ කෙරුණා යනුව දිනපතා බිහි කළ සුපිරි ත්‍යාගලාභීන් 5 දෙනෙකු සහ ප්‍රථම ත්‍යාගලාභීන් 23ක් වෙත චෙක්පත් ප්‍රදානය කිරීම ජාතික ලොතරැයි මණ්ඩල ප්‍රධාන කාර්යාලයේදී මෙදින සිදු වුණා. ජයග්‍රාහකයන්ට චෙක්පත් ප්‍රදානය කිරීම සඳහා ජාතික ලොතරැයි මණ්ඩලයේ සභාපති වෛද්‍ය චමීරසියා පාබේවර්ධන අධ්‍යක්ෂ මණ්ඩල සමාජික ආචාර්ය කිත්සිරි මංචනායක යන මහතුරුන් සමග සාමාන්‍ය අධිකාරී නීතිඥ හසිනි ජයසේකර මෙනවිය සහ අතිරේක සාමාන්‍ය අධිකාරී නීතිඥ සංජීව ඉදිරිසිංහ මහතා එක් වුණා. व्यवस्था सदा इहल कलमनाकारी ती नियोज्य सामान्य अधिकारी सह सहकार सामान्य अधिकारी महात्मा महात्मींद एक्कुना වෙළඳ සේවා ඊ කාණ්ඩයේ ක්‍රිකට් තරගාවලිය සඳහා ඩේවිඩ් පීරිස් සමූහ ව්‍යාපාරයේ අනුග්‍රහය දක්වන බව තරගාවලිය පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවේදී ප්‍රකාශ කෙරුණා 21 වරටත් සංවිධානය කරන වෙළඳ සේවා ඊ කාණ්ඩයේ ක්‍රිකට් තරගාවලිය වෙළඳ සේවා ක්‍රිකට් සංගමය විසින් සංවිධානය කරනු ලබනවා මෙම තරගාවලිය පිළිබඳව මාධ්‍ය දැනුම්වත් කිරීම වෙළඳ සේවා ක්‍රීඩා සමාජයේදී පැවැත්ුණා. මාධ්‍ය හමුව සඳහා ඩේවිඩ් පීරිස් ප්‍රධාන මෙහෙයුම් නිලධාරී නාලක මඩුගල්ලේ මහතා ඇතුළු උසස් නිලධාරීන් හා වෙළඳ සේවා ක්‍රීඩ සංගමේ සභාපති මහේෂ්ද අලිස් මහතා ඇතුළු නිලධාරීන්ද මෙම අවස්ථාවට එක් වුණා. පන්දෝර 25 බැගින් වූ තරග ලෙස කාණ්ඩ 6ක් යටතේ කණ්ඩායම් 18ක් ශ්‍රෝතාවලිය සඳහා තරග වදින බව මේදී අනාවරණය කළා. තරගාවලිය දෙසැම්බර් 3 වෙනිදා ආරම්භ වූ අතර අවසන් මහා තරඟ 2024 වසරේ පෙබරවාරි 11 වෙනිදා පැවැත්වෙන බව මෙහිදී ප්‍රකාශ කෙරුණා. මාධ්‍ය හමු අතරතුර අනුග්‍රහකත්වයට අදාළ චෙක්පත් පිරිනැමීමද සිදු වුණා. මහජන බැංකුව ඩිජිටල් ආර්ථිකයක් වෙනුවෙන් යෝන් පරපුර සවිබල ගැන්වීම අරමුණු කර සර්වදේ ෆියුෂන් සමග එක්ව යෝන් තාක්ෂණික නිපුණතා සංවර්ධන ව්‍යාපෘතිය ක්‍රියාවට නැංවීම පසු කියතා සිදු කෙරුණා. ශ්‍රී ලාංකීය ඩිජිටල් බැංකුකරණයේ ප්‍රමුඛයාවන මහජන බැංකුව මෙරට ඩිජිටල් ආර්ථිකයේ වර්ධනය වෙනුවෙන් යෝන් පරපුර ඩිජිටල් තාක්ෂණ දැනුමින් හා කුසලතාවෙන් සන්නද්ධ කිරීමේ වැදගත්කම මැනවින් හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව මහජන බැංකුව අනාගත පරපුර තොරතුරු තාක්ෂණ දැනුමින් බල ගැන්වීමට සිසු විශේෂී සමාජ සත්කාරක මෙහෙවරක් ලෙසින් හෙට දින නවෝත්පාදකීන් සවිබල ගැන්වීම යෝන් තාක්ෂණික නිපුණතා සංවර්ධන ව්‍යාපෘතිය සර්වෝදය ෆියුෂන් සමග එක්ව ක්‍රියාවට නැංවීමට කටයුතු කර තිබෙනවා. මෙහි සමාරම්භක උත්සවය කොළඹට මහජන බැංකු මාණ්ඩලික අභ්‍යාස විද්‍යාලයේදී පවත්වනු ලැබුවා. මහජන බැංකුවේ සභාපති නීතිඥ සුජීව රාජපක්ෂ ප්‍රධාන විධායක නිලධාරී සාමාන්‍ය අධිකාරී ක්ලයිඩ් ෆොන්සේකා සර්වෝදය ව්‍යාපාරයේ සභාපති ආචාර්ය විඤ්ඤා ආරියරත්න සහ සර්වෝදය ෆියුෂන් සාමාන්‍ය අධිකාරී මෛත්‍රී මල්වත්තිගොඩ යන මහත්ම මහත්මීන්ගේ ප්‍රධානත්වයෙන් එය සිදු වුණා. මෙම වැඩසටහන තුළින් ශ්‍රී ලංකාවේ තරුණ තරුණියන් තුළ ඩිජිටල් නවෝත්පාදනය සහ ව්‍යවසායකත්වය වර්ධනය කිරීම අරමුණු කරන අතර මේ සඳහා මූලදායකත්වයේ මහජන බැංකුව විසින් සපයනවා. මෙම වැඩසටහන තුළින් පරිගණක විද්‍යාවේ විවිධ විෂයන් ආවරණය වන පරිදි පරිගණක විද්‍යා ඩිප්ලෝමා පාඨමාලා අධ්‍යයනය කරන අතර එය හැදෑරීමට අවුරුදු 15 19 අතර වයසේ පාසල් සිසුන්ට අවස්ථාව හිමි වෙනවා. පාඨමාලාව තුළින්
programming, web development, networking, graphic හා computer mathematics ආදී විෂයන් ආවරණය කරනවා. මාස 9ක කාලයකින් සමන්විත මෙම ඩිප්ලෝමාව ජාතික වෘත්තීය සුසුකම් NVQ4 හා සමවන පාඨමාලාවක් වන අතර මෙය සාර්ථකව නිමා කරන විශේෂ ශිෂ්‍යාවන් හට තොරගත් උසස් අධ්‍යාපන ආයතනවල උපාධි මට්ටම කරා හැදෑරීමට අවස්ථාව සැලසෙනු ඇත. දෙදහස් විසි තුන වසරේදී අපිට උපාධි ප්‍රධානෝත්සවයේදී විද්‍යාර්ථීන් 579 දෙනෙක් උපාධි හිමි කරගත්තා. උපාධි ප්‍රධානය බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී පැවැත්තුණා. උපාධි ප්‍රධානෝත්සවයේ විශේෂ ආරාධිතයන් ලෙස එක්සත් රාජධානියේ ස්ටැෆර්ඩ්ෂර් විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනාංශයේ නියෝජ්‍ය උපකුලපති මාචාර්ය ඇනබෙල් කීර්නන් මහත්මිය සහ නෙට් ශ්‍රී ලංකා PLC කළමනාකාර අධ්‍යක්ෂ බර්න්හඩ් ස්ටෙෆාන් මහතා එක්ුණා. 2023 වසර සඳහා ස්ටැෆර්ඩ්ෂර් විශ්වවිද්‍යාලයේ පිරිනමන උපාධි ලෙස ව්‍යාපාර පරිගණක තොරතුරු තාක්ෂණ සහ නීතිය පිළිබඳ උපාධි මෙන්ම පශ්චාත් උපාධි පිරිනැමුණා. ඒ අනුව ප්‍රථම පන්තියේ ගෞරව උපාධි 106ක් දෙවන පන්තියේ පළමු පෙළ උපාධි 150ක් සහ විශිෂ්ටතා සහිත පශ්චාත් උපාධි 92ක්ද එම උපාධිධාරීන් අතරින් බිහි වුණා. මෙවරද රන් පදක්කම් ලාභීන් ලෙස විද්‍යාර්ථීන් කීප දෙනෙක් සම්භාවනාවට පාත්‍ර වූ අතර 2023 වසරේ වැඩිම ලකුණු ලබාගත් විශිෂ්ටතම රන් පදක්කම් ලාභී උපාධිධාරියා ලෙස විධානපතිනගේ දොන් කවීන් සෞමින කුමාර ඇගයුමට ලක් කෙරුණා. අපිට ශ්‍රී ලංකා එක්සත් රාජධානියේ ස්ටැෆර්ඩ්ෂර් විශ්වවිද්‍යාලය ඇතුළු ලෝ පුරා විශ්වවිද්‍යාල රාශියක් සමග සහයෝගීත්වයෙන් පිහිටුන් ලැබූ ශ්‍රී ලංකාවේ කීර්තිමත් උසස් අධ්‍යාපන ආයතනයක් වන අතර මෙවැනිට උපාධිධාරීන් 5200කට අධික සංඛ්‍යාවක් බිහි කිරීමට සමත්කම් දක්වා තිබෙනවා. කොළඹ IIT අධ්‍යාපන ආයතනයේ ව්‍යාපාරික පාසල මගින් සංවිධානය කළ ඉනෝටෙක්ස් 2023 නවෝත්පාදන තුලින් ව්‍යාපාර ගොඩනැංගීමේ තරගාවලිය සාර්ථකව නිමා වෙයි. ඉනෝටෙක්ස් යනු ද්විතීක පාසල් ශිෂ්‍යයන් හා විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගේ නවෝත්පාදන තුලින් ව්‍යාපාර ගොඩනැංගීමේ අරමුණින් අධ්‍යයන කීපයක් යටතේ පැවති තරගාවලියකි. කොළඹ IIT අධ්‍යාපන ආයතනයේ ව්‍යාපාරික පාසල මගින් සංවිධානය කළ මෙම තරගාවලියේ අවසාන මහා තරගය කොළඹ BMIC චිදී පසුගිය 15 වනදා පැවැත්තුණා. එෙහිදී පාසල් 30ක් අතරින් අවසන් කණ්ඩායම් 5ක් විශ්වවිද්‍යාලීය කණ්ඩායම් 30ක් අතරින් අවසන් කණ්ඩායම් 5ක් මෙහිදී තරඟ වැදුණා. මේ සඳහා ඉන්ෆෝමැටික් සමූහයේ ප්‍රධාන විධායක නිලධාරී මොහන් ප්‍රනාන්දු, IIT ව්‍යාපාරික පීඨයේ පීඨාධිපති මාචාර්ය PSM ගුණරත්න, කැපිටල් මහරාජා ව්‍යාපාරයේ සමූහ අධ්‍යක්ෂ ශාන් විජේසේකර යන මහතුරුන් සමග සම්පත් බැංකුව, තන්ත්‍රි කෙවිල්ටන්, බෙලොස් සහ මොබිටෙල් ඇතුළු ව්‍යාපාරික ආයතන රැසක් සහභාගී වුණා. ICOBI 2023 හෙවත් නවෝත්පාදන ජාත්‍යන්තර සමුළුව NSBM හරිත සරසවියේදී සාර්ථකව නිමා වූ බව NSBM හරිත සරසවිය ප්‍රකාශ කරයි. මෙම සමුළුව 2023 වසරේදී පවත්වනු ලැබුවේ 6 වන වරටයි. නවෝත්පාදන ව්‍යාපාර හා තිරසාර සංවර්ධන අරමුණු කර වසරින් වසර විවිධ තේමා ඔස්සේ මෙම ජාත්‍යන්තර සමුළුව සංවිධානය කරනවා. ඩිජිටල් පරිවර්තනය හරහා සමාජ වෙනස වේගවත් කිරීම යන්න මෙවර තේමාව ලෙස තෝරාගෙන තිබුණා. NSBM හරිත සරසවි පරිශ්‍රයේ පැවති මෙම සමුළුව සඳහා අධ්‍යාපන, ව්‍යාපාර, කර්මාන්ත සහ ව්‍යවසායකත්ව ක්ෂේත්‍රවලට සම්බන්ධ ප්‍රාමාණිකින් රැසක් එක්ුණා. සම්මන්ත්‍රණයේ ප්‍රධාන දේශන එක්සත් රාජධානියේ ප්ලයිමවුත් විශ්වවිද්‍යාලයේ නියෝජ්‍ය උපකුලපති මාචාර්ය ආචි ක්ලෙමන්ට් සහ පෙරදිනිය විශ්වවිද්‍යාලයේ පරිගණක ඉංජිනේරු අධ්‍යන ප්‍රධාන මහාචාර්ය රොෂාන් ගේබ්‍රියල් රාගල් යන මහතුරුන් විසින් පවත්වනු ලැබුවා. මේට අමතරව ශ්‍රී ජයවර්ධනපුර, මොරටුව, කොළඹ සහ විවෘත යන විශ්වවිද්‍යාලවල ආචාර්ය මහාචාර්යවරුන් කීප දෙනෙක්ද මෙහිදී දේශන පවත්වනු ලැබුවා. එවකට සමගින් අදට නියමිත බිස්නස් ඉන් බ්‍රීෆ් මිනිමාවට පත්වනවා. අපි යලිත් හමුවන්නේ ලබන ඉරිදා සවස 5ට. ඔබ සැමට ප්‍රාර්ථනා කරනවා උදාවන්නා වූ 2024 නව වර්ෂය සාමය සතුට සපිරුණු සුබම සුබ නව වර්ෂයක් වේවා කියා. අයිබෝවන්.